මේ අපේ 60 වෙනි පාඩමයි. ඒ වගේම natural sapphire inclusions වල 10 වෙනි පාඩම. 10 වෙනි කොටස. මේකදී අපි ඇතුළත් කිරීමේ අලංකාරය එහෙම නැත්නම් ස්වභාවික කොරම්ඩම් වල අලංකාරයේ ගවේෂණය කිරීම තමයි කරන්න හදන්නේ. අපි යමු ඇතුළට. මේ තින්නේ ලංකාවේ yellow sapphire එකක lighting condition එක fiber optic oblique lighting condition එක යටතේ මේ yellow sapphire එකක් ඇතුලේ හිර වෙලා තියෙන inclusion එක ඇතුලේ yellow sapphire එකේ ඇතුලේ sapphire inclusions feature එකක් හිර වෙලා තියෙනවා. එතකොට මේ ශ්‍රී ලංකාවේ කහ මැණිකක සිර වී ඇති මෙම නිල් මැණික් මේ blue corundumයි blue sapphire මයි ඇතුලේ හිර වෙලා. yellow sapphire එක ඇතුලේ sapphire inclusion. sapphire එක ඇතුලේ sapphire inclusions මේ තියෙනවා. මේ natural stone එකක්. මෙතනට ගියාම මේකේ lighting condition එක diffuse light field සහ හරස් ද්‍රව crossed polars. අර inclusion එකම yellow sapphire එකේ inclusion එකම හරස් ද්‍රව අතර බැලුවාම කැපී පෙනෙන වෙනසක් පෙන්වනවා මේ ඇතුලේ තියෙන corundum inclusions වල. මේ cut and polish කරපු ගලක. මෙන්න මේ cross polars හරහා මේ ලයිට් එක දාලා බැලුවාම අරකම පේන හැටි මේ ඉන්ක්ලූෂන් එකේම පේන ආකාරයක්. මේකත් නැචරල් බව පෙන්වනවා. මෙතනට ආවම diffuse light field සහ හරස් ද්‍රව කියන කන්ඩිෂන් දෙකම යටතේ තමයි මේ පින්තූරය අරන් තින්නේ. මේ අපේ ලංකාවේ නිල් මැණික් වල හරස් ද්‍රව අතර බලනකොට ද්විවර්තනයේ වෙච්ච ස්පටික පෙන්වනවා. මේ බලන්න පාට දෙකක් එක්ක ද්විවර්තනයක් පෙන්වනවා. ඩබල් රිෆ්‍රැක්ටිව් ඒ කියන්නේ බයෆ්‍රින්ගන්ට් ක්‍රිස්ටල්ස් පෙන්වනවා. මේ ක්‍රිස්ටල්ස් දෙකේ මේකත් එහෙමයි. මේ බයෆ්‍රින්ගන්ට් ක්‍රිස්ටල් ද්විවර්තිත ක්‍රිස්ටල්ස් ඉන්ක්ලූෂන්ස් හැටියට පෙන්වනවා. මේකත් නැචරල් ඉන්ක්ලූෂන් එකක්. ඒකම මේ විදිහට බැලුවාම මෙතන ලයිටිං කන්ඩිෂන් එක diffuse light field crossed polars කලින් එකෙත් ඒකමයි. මෙතන පොඩි වෙනසක් පේනවා අපිට. මොකද මෙම නිල් මැණික් වල හරස් ද්‍රව අතර ද්විවර්තනය වෙච්ච ස්පටික දැන් මෙතන මේ තුනයි මේකෙත් ලාවට පේනවා. මේ ස්පටික තුනේම ද්විවර්තනය හොඳින් පේනවා. මේ ලංකාවේ treated නොකරපු heat treat නොකරපු natural ගලක්. මෙතනට આવහම fiber optic diffuse overhead එකයි diffuse overhead ආලෝකය විසරණය කරපු උඩිස් ආලෝකය fiber optic ආලෝකය දීලා තියෙනවා. එතකොට මේ රූටයිල් සේද සහ අමුණා ඇති මේ රූටයිල් සේද හොඳට බලන්න. රූටයිල් සිල්ක් එක පැටලිලා තියෙනවා. ඒවට කියන්නේ ඩෝට ක්‍රිස්ටල්ස් කිය. දියනිය ස්පටික. ඩෝට ක්‍රිස්ටල්ස් මේවා පැටලිලා තියෙනවා. මේ බලන්න. රූටයිල් ඉන්ක්ලූෂන්ස් එක්ක ඩෝට ක්‍රිස්ටල්ස් පේනවා. අඳුර ගන්න. ඒවත් එක්කම එකට තියෙන දියනිය ස්පටික කියලා ඒවට අපි කියන්නේ. මේ ලංකාවෙන් ලැබිච්ච සරන්ඩිප් කියන ලංකාවෙන් ලැබිච්ච නිල් මැණිකක අභ්‍යන්තරයේ බොහොම ප්‍රාණවත් කරලා තිනවා. මේකේ හීට් ලක්ෂණයක් නැත. ස්වභාවිකව පිහිටි ලක්ෂණය පමණයි තියෙන්නේ. මෙතනට ආවහම මේකේ පෙන්නනවා මේ පින්ක් සෆායර් එකක් ලංකාවෙන් ලැබිච්ච පින්ක් සෆායර් එකක මෙන්න ඉරිඩිසන්ට් දේදුණු පැහැ පෙනුමක් එනවා. නම් මේ දේදුණු පැහැ පෙනුමක් ආවහම මේ ඇඟිලි සලකුණක් මෙතන තියෙන එක දේදුණු පැහැ වෙලා තියෙනවා. එහෙනම් මේකෙන් පෙන්눔 කරනවා මේ අසල යට මේ අසල තියෙන්න පුළුවන් C අක්ෂයට සමාන්තර prism shapes. ඒ නිසා තමයි මේ prism shapes වලින් තමයි මේ වර්ණය සුදු ආලෝකේ කඩලා තියෙන්නේ. ඒතර මෙතන කියලා දෙනවා ශ්‍රී ලංකාවෙන් රෝස මැණිකක වර්ණවත් ද්විතීක ඩබල් රිෆ්‍රැක්ටිව් ඇඟිලි සලකුණක් ඇතුළත් වෙලා තියෙනවා. සුවකිරීම රටාවේ යටින් පවතින පරමාණුක සමමිතිය මේකෙන් පෙන්눔 කරනවා. මේ අවස්ථාවේදී ඍජුකෝණාශ්‍රාකාර මේ සුවකිරීම ව්‍යුහය මේකේ තියෙන මේ සුවකිරීම රටාවල් තියෙන ඍජුකෝණාශ්‍රා හැඩ පේනව නේද මේ? මේ ඍජුකෝණාශ්‍රාකාර සුව වූ ව්‍යුහය මේ ඍජුකෝණාශ්‍රාකාර හැඩ මේ ටික ඔක්කොම පේන්නේ. මෙතන මේ පේන ලොකු එකේ ඍජුකෝණාශ්‍රාකාර හැඩයක්. මේ ඇඟිලි සලකුණ තියෙනෙත් ඒක ඇතුලේ. මේ ප්‍රිස්මේ තලයේ C අක්ෂයට සමාන්තරව ප්‍රිස්ම තලයක් පිටලා තිනවා. ඒකයි මේ
ලක්ෂණය ලැබිලා තින්නේ මේ අපිට මේ ස්පෙක්ට්‍රම් කලර් එක ලැබිලා තියෙනවා. ඒක අපි මීට කලිනුත් ඉගෙන ගත්තා. මීට කලින් පාඩමෙත් බැලුවා. එහෙනම් මේකෙත් කිසිම හානියක් වෙලා නැහැ. මේකත් නැචරල් ගලක් no heat. මේකේ ආලෝක ප්‍රභවය fiber optic oblique ආනත fiber optic. මේක විශේෂයි. මේක ඇතුළේ හොඳට බලන්න මේ තියෙනවා. මේක ටිකක් විශේෂයි. yellow sapphire එකක්. එතකොට මේ ලංකාවෙන් ලැබෙන මේ yellow sapphire වල සාමාන්‍යයෙන් රූටයිල් සේද නැහැ. ඔන්න වැදගත් විශේෂත්වය මම කියනවා. ලංකාවේ පුෂ්පරාගවල මේ yellow sapphires වල රූටයිල් කෙඳි නැහැ. අඩුයි බොහොම. ඒ නිසා yellow sapphire එකේ yellow star sapphires නැහැ. ඔන්න වැදගත්ම දේ. yellow sapphires වල yellow star sapphires ඇත්තෙම නැති තරම් නෑ. ඒකට හේතුව yellow sapphires ඇතුලේ රූටයිල් කෙඳි නැහැ. රූටයිල් සිල්ක් නැහැ. එතකොට ඒ නිසා තමයි yellow star sapphires කියන එක ලෝකේ දුර්ලභ. ඒ වෙනුවට ඒවායේ රූටයිල් වගේ එකම රටාවකින් මේ බලන්න රූටයිල් වගේ එකම රටාවකින් විසර්ජනය වෙච්ච කුඩා මැග්නීසියම් දරන අඩංගු අංශු තියෙනවා. මැග්නීසියම් අඩංගු අංශු තමයි මේ පේන්නේ. එහෙනම් තාපපිරියම් කරන ලද ගල්වල මේවා අර්ධ වශයෙන් විසිරුණු ලද සිල්ක් සමග මේක පැටලෙන්න පුළුවන්. හීට් ට්‍රීටඩ් කරපු ගලක මෙහෙම දර්ශනයක් දැකලා පටලැවෙන්න පුළුවන් Tamanට. එහෙම පටලව ගන්න එපා කියලායි මේ කියන්නේ. එතකොට මේ තියෙන්නේ මැග්නීසියම් අංශු. මැග්නීසියම් අඩංගු අංශු කුඩා අංශු එක්ක මේක විසිරලා තිනවා. මෙතන මේක පටලවා ගන්න එපා කියලායි මම මේ කියන්නේ. එහෙනම් මේකේ fiber optic oblique තමයි lighting condition එක. මේකත් natural. සමහරට හිතන්න පුළුවන් පටලවා ගන්න එපා heated කියලා. මෙතන ප්‍රධාන කාරණාවක් මෙතන කියලා තියෙනවා. ඒක මතක තියාගන්න. දැන් අපි යනවා මෙතනට මේකේ lighting condition එක fiber optic oblique ආනත fiber optic. මේකේ මේ fingerprint එක යටින් තියෙන පරමාණුක සමමිතිය පෙන්වන රූපයක් මෙතන iridescent වෙලා තියෙනවා. දියදුණු පැහැයෙන් ඇවිල්ලා තියෙනවා. මේ ඇඟිලි සලකුණ ප්‍රිස්ම මුහුණතක් දිගේ පිටලා තියෙනවා. අපි දැන් ඒක ටිකක් දන්නවා. ප්‍රිස්ම මුහුණතක් ඇතුලේ තිබිලා තමයි මේක මෙහෙම වෙන්නේ මේ ඇඟිලි සලකුණට වර්ණ ටික එන්නේ කියලා. iridescent ගතිය එන්නේ කියලා. මේකත් natural inclusion. මේ බලන්න වටේ තියෙන ඔක්කොම ඇඟිලි සලකුණු ඔක්කොම කිසිම හානියක් වෙලා නැහැ. මෙතනට ආවා මේක fiber optic diffuse overhead. diffuse overhead දාලා තින්නේ මේකේ තියෙන විශේෂ හැඩයක්. මෙන්න බලන්න මේ හැඩය ඊතලයක්. මෙන්න මේ ඊතල හැඩය රූටයිල් නීඩල් එක. රූටයිල් ඉදිකට්ට. මේ heat treatment නොකරපු නිලක් ඇතුලේ තියෙන කියන්නේ blue sapphire එකක් ඇතුලේ තියෙන මේ inclusion එක නැත්තම් මේ රූටයිල් ඉදිකටුව නැත්තම් මේ රූටයිල් නීඩල් එක ඒකට අපි කියන්නේ අර සීතල වැඩි වුණාම හිමායිත වෙනවා කියලා වචනයක් කියන්නේ. සීතල වැඩි වුණාම ගල් වෙලා. සීතල වැඩිකමට ගල් වෙලා. මෙතන මේ සීතලක් නැත්තේ නැහැ. සීතල වැඩිකමට ගල් වුණා වගේ දෙයක් පෙන්නනවා. ඒ නිසා මෙතන කියලා තියෙනවා ඊතල හැඩිත රූටයිල් ඉදිකටු ශ්‍රී ලංකාවෙන් රත්න වූ ඒ කියන්නේ no heat මෙම නිල් මණික තුල ශීත වෙලා තියෙනවා. ඒ කියන්නේ හිමායිත වී තියෙනවා. ඒ කියන්නේ සීතලටපත් වෙලා නෙවෙයි මේ තියෙන්නේ ගල් වෙලා හීතලට ගල් වෙලා වගේ හැඩයක් වෙනවා. එහෙනම් මේකත් natural. overhead light එකෙන් diffuse overhead light එකෙන් තමයි මේක දකින්න පුළුවන්. මේක natural ගලක්. මේකට ආවහම මෙතනක් තියෙනවා ප්‍රශ්නයක්. මෙන්න මේ බලන්න මේ negative crystal එක. ඒකෙත් මේක මේ හීතලට ගල් වෙලා වගේ හිමායිත වෙලා තියෙන negative crystal එකක් මේ පේ. මේ හිමායිත වෙච්ච negative crystal එක පළල පැත්ත බලන්න මේ හීනි පැත්ත. මේ පළල පැත්ත බැලුවාම මේ පළල පැත්තේ ඒකත් එක්ක තියෙනවා daughter crystal එකක්. මේකට කියන්නේ මේ දුබුරු පාට එකට කියන්නේ daughter crystal. මේ negative crystal එකේ දියණිය crystal එක. daughter crystal. ඒක පළඟුවක් quartz. mica. එතකොට මේකේ කියනවා ශ්‍රී ලංකාවෙන් ලද මෙම රත්නකල නිල් මණික තුල හිමායිත වූ ඊතල හැඩිති රූටයිල් ඉදිකටුවක් වැතිර ඇත. එතින් ඒකේ පුළුල් කෙළවරේ daughter crystal එකක් තියෙනවා පළඟුවක් mica quartz. එතකොට මේක දිහා බැලුවාම අපිට
පේනවා මේට කිසිම හානියක් වෙලා නැහැ. no heat natural ගලක්. මෙතනට ආවම මේකේ fiber optic transmitted light එකේ ඒකාකාරී ආලෝකය වෙట్లా තියෙනවා. මේකත් untreated ලංකාවේ ගලක්. මේකේ අක්‍රමවත් ස්පටික ඉවත් කරන ලද රූටයිල් සේද මත පාවීයයි කියලා තියෙනවා. මේ බලන්න මේ රූටයිල් සේද. මේ රූටයිල් සේද මත මේ බලන්න කිසිම ක්‍රමික හැඩයක් නැති ස්පටික මේ ටික බලන්න. මේක බලන්න. ක්‍රමික හැඩයක් නැති ස්පටික මේක ඇතුලේ පාවෙනවා වගේ පේනවා. මේවට මේ රූටයිල් කෙඳි වලට මේ කිසිම හානියක් වෙලා නැහැ. මේ ගල නිර්මාණය වෙන මොහොතේ සිද්ධ වෙච්ච තත්ත්වයම තමයි මේ තියෙන්නේ. එහෙනම් මේකත් untreated natural inclusion එකක්. transmitted light එක. මෙතනට ආවා. මේක transmitted light එකේ fiber optic transmitted light එකේ ගත්ත පින්තූරයක්. මේකෙත් තියෙනවා silk මේ තියෙන natural silk එක. මේ silk. එතකොට ඒකට against මේ තින්නේ quartz තහඩු දෙකක්. මේ සිල්ක් එකට කිසිම හානියක් වෙලා නැහැ. ඒකට against ඒකත් එක්ක මත පිටලා තියෙන මෙන්න මේ කුඩා පළිඟු තහඩු දෙකටත් කිසිම හානියක් වෙලා නැහැ. එහෙනම් මේක natural මේ තියෙන ගල. natural stone එකක් මේ තියෙන්නේ. මෙතනට ආවම මේකේ fiber optic transmitted light එකේ එකක් තරම් තියෙන්නේ දුඹුරු පළිඟුවක් තියෙනවා මෙතන මේ. දුඹුරු පළිඟුවක් එක්ක සිහින් ස්පටික තහඩුවක්. ලංකාවෙන් ලැබිච්ච මේ නිල් මණිකේ අභ්‍යන්තරයේ සිල්ක් එකත් එක්ක බොහොම පැහැදිලිව තියෙනවා. කිසිම හානියක් වෙලා බව පෙන්වුම් කරන්නේ නැහැ. ඒ නිසා මෙතන මේකටවත් මේ සිල්ක් එකටවත් හානියක් නැහැ. ඒ කියන්නේ heat treated නෙවෙයි natural. අපි ඊළඟ පාඩමේ ඒ කියන්නේ අංක 11 වෙනි කොටසේ හමු වෙමු. එතකන් ඔබට ජය පතනවා. පිළිවෙලට පාඩම් අංක පිළිවෙලට ෆලෝ කරන්න. එතකොට ඔබේ මතකයේ මේවා තබා ගන්න.